ගුරුපුතාට සුබ සන්ධ්‍යාවක්. අපි පන්ති පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. සුබ සන්ධ්‍යාවක් සර්. නමක් දුලපුතාට හැමෝටම. හරි, අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ තුන්වෙනි පාඩම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි මේක කලින් කතා කරලා තියෙනවා. ඒක නිසා දුලපුතාට එතරම් අපහසු දෙයක් නෙවෙයි කියලා හිතෙනවා. අපි බැලුවොත් එහෙම අපි කතා කරලා තියෙනවා කලින් නාම විශේෂණ පද දෙකක් තියෙනවා කියලා. මතකද මොකද්ද දෙක කියන්න පුළුවන්ද? ඇහුන්නේ නැහැ පුතා. හරි, ඕකේ. ඊකේ යෝෂි කියන එකයි නාකේ යෝෂි කියන එකයි. එතකොට ඊ කියන එක අපි එතකොට කතා කර, එතකොට ඊකේ යෝෂි එක මෙතන තියුණොත් එහෙම සිරොයි කියන ඔමසිරොයි කියන එක ඔමසිරොයි. කොරේවා ඔමසිරොයි හොන්දෙස්. මොකද්ද තේරුම? මේක රසවත් පොත. ඔව්, මේක රසවත් පොත. හරි, මේකේ තව විදියක් අපි කතා කර. ඒ විදිය කියන්න පුළුවන්ද? මේ පොත රසවත්. කොනොහොන්වා ඔමසිරොයිදෙස්. ඔව්, බොහොම හොඳයි. කොනොහොන්වා ඔමසිරොයිදෙස්, බොහොම හොඳයි. කොනොහොන්වා ඔමසිරොයිදෙස්. この本は面白いです。はい。この本は面白いです。けんがたまえ、あにってで。はい。アピーランコタスベルウォッテヘメトコタ。あそこは静かな公園です。静かなきゃね、ケテルムダンナマダ。නිශ්ශබ්දයි කියන එක සිසු කන. මොන කේයෝෂිද? නාකේයෝෂි. හරි, නාකේයෝෂි. එතකොට අසකෝ සිසු කන කෝයෙන් දෙස්. කෝයෙන් කියන එකේ තේරුම පාකික. බොහොම හොඳයි. අසකෝ අතන. හරි, ඔව්. එතකොට මේකේ තේරුම අතන නිශ්ශබ්ද පාක් එකක්. හරි, මේක අන අර පාක් එක නිශ්ශබ්දයි. කොහොමද කියන්නේ? අනවා සිසුකන ආපහු කියන්න. අර පාක් එක අනකෝයෙන් අනකෝයෙන්. හරි, අනකෝයෙන් වා සිසුකදෙස්. ඔව්, අපි කලින් කතා කරා නාමපදයට ඉස්සරහින් නා කියන එක එනවා. හැබැයි නාමපදයට පිටිපස්සෙන් නා කියන එකක් එන්නේ නැහැ කියන කතා කරා. මතකද? හරි, ඕකේ. එතකොට හරි, ඊවලදී ඉස්සරහති වුණත් පිටිපස්සෙති වුණත් ඒක ඊමයි. නමුත් නාවලදී නාමපදයට ඉස්සරහින් තියෙනවා නා එකක් එනවා. හැබැයි නාමපදයට පිටිපස්සෙන් තියෙනකොට නා කියන එකක් එන්නේ නැහැ. නාමපදයට එතකොට පිටිපස්සෙන් තියෙනකොට නා කියන එකක් එන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. එතකොට හරි, හරි, අපි බැලුවොත් එහෙම. එතකොට ඊළඟ එක එතනට වෙනකම් තේරුණාද? තේරුණා සර්. හරි, ඕකේ. තේරුණා සර්. හරි, ඕකේ. ඊළඟ එක බැලුවොත් එහෙම, කියෝෂිත්සුනි අන්න සංග ඉමස්. මෙතන අන්න සං කියලා කියන්නේ ඇත්තටම ඈන් කියන එක. දූල පුතාල සමහර මේ ඉංග්‍රීසි පොත්වල එහෙම තියෙන ඈන්.
මේ කියෝෂිසු නි අන්න සංග ඉමස් ඉමස් කියන එකේ තේරුම දන්නවද ඉන්නවද ඉන්නවා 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 ඔව් ඉමස් කා කිව්වොත් ඉන්නවද ඉමස් කියන්නේ ඉන්නවා ඩික්ෂනරි ෆෝම් එක මොකද්ද ඉරු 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 හරි බොහොම හොඳයි කීවෙනි කාණ්ඩේද දෙවෙනි කාණ්ඩේ ඉරු ඉමස් මොකද රූ එක අයින් වෙලා මස් එක්ක හොර තියෙන දෙවෙනි කාණ්ඩේ හරි එතකොට ඉන්නවා කියෝසිසු කියලා කියන්නේ පන්ති කාමරය පන්ති කාමරය පන්ති කාමරය පන්ති කාමරය හරි එතකොට පන්ති කාමරය අන්නසං කියලා කියන්නේ අන්න කියන මේ පුජ්‍යලයා එතකොට අන් ඈන් කියලා කියන්නේ ගැහණු නමක් එතකොට ඒක නිසා මේ එතන ගැහණු පිරිමි වෙන් කරන්නේ ජපන් භාෂාවේ සං කියලා කියන්නේ හැමෝටම එතකොට අන්නසං අන්නසං එතකොට මෙතන කියෝසිසු නි අන්නසංග ඉමස් එතකොට මේ අවස්ථාවේදී කියෝසිසු නි සිංහලෙන් පන්තියේ ඈන් ඉන්නවා එහෙම කියන්නේ පන්තියේ එතකොට අපි ස්ථානයක් කියනකොට නී කියන එක භාවිතා කරන නිපාත පදය හරිද හරි සර් ඔව් එතකොට අපි ස්ථානයකදී කිසි දෙයක් යම් කිසි දෙයක් කරනවා සිංහල භාෂාවෙනිත් එහෙමයි පාසලේදී කියන එක අපි කලින් කතා කරා පාසලේදී ඉගෙන ගන්නවා එහෙම ඒ වගේ එතකොට දී කියලා අපි කියන්නේ එතකොට පන්තියේ කියන මෙතන අපි කියන්නේ ඉන්නවා කියනකොට හරිද දෙයක් කරනකොට දී කියන එක භාවිතා කරන්නේ අපි ඒ කියන්නේ පන්තියේ දී අපි ඉගෙන ගන්නවා එතකොට ගක්කෝදි බෙන්කියෝසුරු හරිද ඉන්නවා කියන අවස්ථාවේදී අපි පන්තියේ ඉන්නවා පාසලේ ඉන්නවා එහෙම කියන්නේ සිංහල භාෂාවෙලත් එතකොට ඉන්නවා කියන අවස්ථාවේදී නී කියන එක භාවිතා කරන්නේ ඉන්නවා ගක් කියෝසුසු නි අන්න සංගයිමස් එතකොට අපි වෙනත් එකක් ආවොත් එහෙම හිතුවා අදිසවතු මෙතනට එතකොට මෙතන බින්කියෝසුරු බින්කියෝසිමස් කියන එක ඉගෙන ගන්නවා එතකොට මෙතන බින්කියෝසිමස් කියලා කිව්වහම එතන ක්‍රියාවක් කරන්නේ ඉන්නව නෙවෙයි ක්‍රියාවක් කරන ඔයා හරිද ඉගෙන ගන්නවා එතකොට ඉගෙන ගන්නවා කියනකොට එතකොට ඒක එතන දෙයක් කරනවා එතකොට ඒක නිසා එතන දී කියන එක භාවිතා කරනවා හරිද හරි සතේරුම් හරි ඒ කියන්නේ යම් කිසි ක්‍රියාවක් යම් තැනකදී එතකොට කරනව නම් එතන දේ කියන එක භාවිතා වෙන්නේ. එතන ඉන්නවා නිකම් නිකන් ඉන්නවා ඔහේ. එහෙම කියනකොට තමයි නී කියන එක භාවිතා කරන්නේ. හරි. එතකොට කියෝසිසු නි අන්න සංගා ඉමස්. කලින් දූල පුතාලා වා කියන එක භාවිතා කරා මෙතන අන්න සංගා ඉමස්. එතකොට මේ දෙකේ තේරුම අපි කලිනුත් මං කියලා තියෙන එතකොට අන්නසං කියෝසිසුනි අන්නසංගයි මාස් එතකොට අන්නසං ඉන්නව පන්ති කාමරේ එතකොට මේ අන්නසංග පන්ති කාමරේ ඉන්නවා එතකොට කියෝසිසුනි අපි හිතුවොත් එහෙනම් මේක අනිත් පැත්ත කොහොමද කියන්නේ නැහැ කියලා මේක අනිත් පැත්ත කොහොමද කියන්නේ දුර පුතාලා පන්ති කාමරේ ඈන් නැහැ කියෝසිසුනි අන්න සංග ඉමසෙන් හරි කියෝසිසුනි අන්න සංග ඉමසෙන් හරි මේක ඉමස් කියන එක ඉමසෙන් වෙනවා හරි එතකොට අපි බැලුවොත් එහෙම කියෝසිසුනි අන්න සංග ඉමසෙන් කියෝසිසුනි අන්න සංවා ඉමසෙන්
අවස්ථා දෙකක් අපිට කියන්න පුළුවන්. ඒ දෙකේ තීරුම විනස්. කියොසුසුනි අන්න සම්ව ඉමසෙන් කිව්වහම එතන අන්නසං කියන පුජ්‍යලය නැහැ. හැබැයි වෙනත් අය ඉන්නවා. හරිද? හරිද? ඔව්. අන්නසං කියන පුජ්‍යලය නැහැ. හැබැයි වෙනත් අය ඉන්නවා. වා කිව්වම එයා උලුප්පල කියන්නේ. අන්නසං අන්නසං නම් නැහැ. හරිද? සිංහල භාෂාවෙන් නම්. අන්නසං නැහැ කියන එක වා කියන එකෙන් කිව්වහම අන්නසං නම් නැහැ. ඒ කියන්නේ වෙනත් අය ඉන්නවා. එතකොට වා කියන එක භාවිතා කරාම එතකොට ඒක පොඩ්ඩක් මියා නම් නැහැ කියන තේරුමක් එන නෙගටිව් අවස්ථාවේදී. එතකොට පොසිටිව් අවස්ථාවේදී මියා නම් ඉන්නව කියන තේරුමක් එනවා. හරිද? හරි සර්. ඔව්. ඒක නිසා ගා කියන එක භාවිතා කරන්න. එතකොට අනිත් අය ගැන මේ කියන්නේ අන්න සංගයිමස්. එතකොට අන්නසං ඉන්නවා. හරිද? අන්නසං නැහැ. එතකොට අනිත් අය ඉන්නවද නැද්ද කියලා අදහසක් ඉන්නේ නැහැ. උලුප්පන් නැහැ. හරිද? හරි සර්. ඔව්. එතකොට ඒක දූල පුතාල සිංහල භාෂාවෙත් එහෙම අන්නසං නම් නැහැ කිව්වහම අන්නසං නැහැ. නමුත් අනිත් කට්ටි ඉන්නවා කියන තේරුමක් එන්නේ. එතකොට වා කියන එකෙන් ඒ තේරුම එනවා. ඊළඟට ගා කියන එකේදී අන්නසන් නැහැ. එතකොට අනිත් කට්ටි ඉන්නවද නැද්ද කියලා දන්නේ නැහැ අපි. හරි. එහෙම. එතකොට අපි ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ ගා කියන එක මේ වගේ අවස්ථාවලදී නැතුව වතාශීවා මේ වගේ කොරේවා මේක. එතකොට ඒක කෙලින්ම මේක කියලා කියනවා එතකොට. ඒක නිසා. එතකොට අපි සාමාන්‍යයෙන් එතකොට වතාශීවා එහෙම වා කියන එක භාවිතා කරනවා. එතකොට අනිත් අවස්ථාවලදී එහෙම උලුප්පල කියන්නේ නැති තමන් එහෙම නැත්තම් දෙයක් ගැන කියනකොට එහෙම වා කියන එක භාවිතා කරනවා. මෙතන අන්නසං ගැන කියන්නේ එතකොට එහෙම තමන්ගේ උපාසං එහෙම අම්මා එහෙම ඒ වගේ අවස්ථාවලදී තාත්තා එහෙම ඒ වගේ අවස්ථාවලදී එහෙම උලුප්පල කියන අවස්ථා තියෙනවා. මම කලින් කිව්වා වගේ මියානම් නැහැ, මියානම් එනවා, මියානම් යනවා. එහෙම ඒ වගේ අවස්ථාවලදී තමයි වා කියන එක භාවිතා කරන්නේ. අනිත් අවස්ථාවලදී ගා කියන එක භාවිතා කරන්නේ. හරිද? හරි සර්. ඔව්. ඔව්. එතකොට දූල පුතාලා වතාෂි වා කියලා අපි වතාෂි වා මේ තරෝදෙස් එහෙම කියන එක භාවිතා වෙනවා. නමුත් මේ අවස්ථාව අනුව එතකොට මෙහෙම ගා කියන එක භාවිතා වෙනකොට මේ පූජ්‍යලයා මෙතන මෙහෙම කියලා. හරි. ඒක නිසා ඒක ගොඩක් අයට පැටලෙනවා ඇත්තටම. මොකද වා කියන එක තමයි ගොඩක් වෙලාවට අපි ඉගෙන ගන්න ඉස්සෙල්ලා මෙහෙම වාක්‍යක. නමුත් ගා කියන එකදී ඒක දූල පුතාලා මතක තියාගන්න, ඒක වා කියන එක භාවිතා කරන්න පුළුවන්. නමුත් ඒ මොනවාම තේරුම වෙනස්. ඒකයි. හරි. හරි. ඊළඟ බැලුවොත් එහෙම ඉස්සිනොෂිතානි නිකෝග ඉමස්. මේකත් එතකොට ස්ථානයක එතකොට මෙතන අපි බැලුවොත් එහෙම ඉමස් කියලා කියන එක. ඉමස් කිව්වහම සතෙක් ඉන්නවා, මිනිස්සෙක් ඉන්නවා කියන එක තමයි මෙතන කියන්නේ. හරිද? නි ඉමස්. එතකොට මෙතන මොකක් හරි ස්ථානයක්. එතකොට දරේක ගා කියන එක ගා ඉමස්. හරි. ගා ඉමස්. හරි. මෙතන ස්ථානය ස්ථානයක්. එතකොට මෙතන කවුරු හරි ඉමස්. හරිද? හරි සර්. නෙකෝ වෙන්න පුළුවන්, සතෙක් වෙන්න පුළුවන්. නෙකෝ කියලා කියන්නේ මේ පූසා. නෙකෝ. ඉසුනොෂිතානි නෙකෝ ගා ඉමස් කිව්වහම ඉසු කියලා කියන්නේ පුටුව. පුටුව. හරි. සිතා කියන්නේ යට. හරි. ඕකේ. පුටුව යට පූසෙක් ඉන්නවා. හරි. අපි හිතුවොත් එහෙම කවුරු හරි ඇවිල්ලා පූස හොයනවා. එතකොට මේ කාගේ හරි. එතකොට එන්නේ වා කියන එක. ඒ පූස ගැන කතා කරන්නේ.
椅子の下に猫はいません。やる気やなくは。猫が今、今日はま、おうなま、いけん、ポドゥエカタークランに。あれ。これ、え、キャニペテ、ウトエ、め、椅子の下に猫は いません。今日はま、これって、ポーセクナンヘキやな、ダーサーキネット、これ、ウィナサテキンの、いけん、ダーサーキネットね。あれで、ヴィナサティック。プーセクネビーネヴィナサティックってことで、ネコネビー。ねへも。カーゲハリプーセクヘム、ヴィシェシェンカタカノコダピティエカウタカラキアナプルワンヘム、ワーキネカバービタバル。ハリ。アピーランギカベルウォッテヘム。メテナアピー、イマスキエネカバービタカリ、パナティエナディヴァル。パナナティディヴァルヴェルティキアネコホムディシンハラバーシャーウィンナティエナワキティエナワエトコテインジャパンバーシャーウィンガアリマスアリマスハリアリマスキアネカイマスキアネインナワアリマスキアネティエナワエトコテメテナエクラメマイニナニカアリマスメテナベルウォッティムアソコニアソコキアンあったな。あったな。図書館があります。図書館キアニ？プスタカーレ。プスタカーレ。プスタカーレ。おう。図書館キアニ、プスタカーレ。あったな、あそこに図書館があります。あったな、プスタカーレあっていな。それ、いいわけ、みたいな、オーナーであった。メテンダーラキアナプラ、アテネメテネ、エマキエラ。エキタマウェディングアテネトコダー、エマテン、エマテネメテネ、エマキエマキーパテエヴァ。バービタカラピテ、エカキアナプルワン、エトコディヴィデディヴァ、ワーク、パチン、ハダナプルワン。ハリ。エテンテメネカンティーノアドゥルブタラテハイテルハリアピーランゲベルウォッテヘマキヨシスニーラヒムさんとアリブさんがいますエトコテメテネイスタネアティウナエトコテカウルハリキウインナグウインナワキエネインナプジョレエトコテイマスキエレキウワインナワエトコテメイカタワティカディカランマプジェリオディネクトレインのコタピキャネメイメイメイプジェリアメイプジェリアティケナワスターエトコテエカコホマデキアンジャパンバーシャービントーキアネキンサンバンデカラン A と B エトコテエキアネキナメテナラヒムサンラヒムサンキアネキナと B B キアネキナアリプサンエトコテ A と B がいますそれみたいなにきえねかみたいなイスターニイスターニエエキエネキナベルウォッティマアメラヒムさんどれきねディヴィニプジレメテネケオススニラヒムさんとアリプさんがいますそこでディンネギエネキエネコテメヘマバービタカラネトーキエネカハリズサハキエネカハリハリ。アンキエネケ、イングリッシュバーシャーウィン。と。ハリ。エトコテ。メイセウダ、ポタイ、パンナイティエナワ。メイ、コホマズキアン。キアナプルワンダメシメシリケネコメ、ジャパンバーシャー。スクウェイ。アリ。ウダウィニキラキノウィニ。スクウェイのウィニ、アリ。ホント。パン。
පෙන් කියලා කියන්න පුළුවන්. බෝරු පෙන්ද සර්? බෝරු පෙන්. හරි. බෝරු පෙන් කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් පෙන් කිව්වත් ඉතින් පෑනම තමයි. නමුත් බෝරු පෙන් කියන එක තමයි හරි. හොන්තෝ බෝරු පෙන් වා පෙන් ගා අරිමු. ඔව්. සුකු වේන උවේනි හොන්තෝ බෝරු පෙන් ගා අරිමස්. එතකොට සුකු වේන උවේනි හොන්තෝ බෝරු පෙන් ගා අරිමස්. හරි. ඊළඟ එක මේක. සුකු වේන උවේනි හොන්යා නෝතු නදෝග අරිමස්. කලින් එකත් එක වෙනස්. මොකද කලින් එකේ කිව්වේ සුකු වේන උවේනි හොන්තෝ නෝතෝ ගාරිමස් ඕන. බෝරු පෙන් කියලා කිව්වේ. නමුත් මේකෙදි බැලුවොත් එහෙම නෝතු කියන්නේ නෝට්බුක් එක. ලියන පොත, එක්සයිස් බුක් එක. හොන් කියලා කියන්නේ අච්චු පොත. සුකු වේන උවේනි හොන්තෝ නෝතෝ ගා අරිමස් කියන එක තමයි අපි කලින් ඉගෙන ගත්තේ. තෝ කියන එකෙන් සම්බන්ධ වෙලා. එතකොට දැන් අපි කතා කරන්නේ සුකු වේන උවේනි හොන්යා නෝතු නදෝ ගා අරිමස්. යා නදෝ ගා අරිමස්. හරිද? මේකේ තීරුම දූල පුතාලා සමහර ලාට සිංහල භාෂාවෙත් අපි භාවිතා කරනවා. මේසේ උඩ පොත, මේ පොත් ඊළඟට එක්සර්සයිස් බුක් එහෙම තියෙනවා. එහෙම තියෙනවා. හරිද? එහෙම තියෙනවා. ඒ කියන්නේ උදාහරණ, ඒ කියන්නේ මේස උඩ පොතයි පෑනයි තියෙනවා නම් හොන්තෝ බෝරු පෙන්ග අරිමස් කියන්න පුළුවන්. හැබැයි පොත් මේසේ උඩ තව තියෙනවා. ඒ කියන්නේ පෑන්සල් තියෙනවා, පෑන් තියෙනවා, තව එක්සයිස් බුක් තියෙනවා, මේ පොත් තියෙනවා. එතකොට අපි උදාහරණ දෙකක් කියලා මේ වගේ දේවල් තියෙනවා. මොනවද? අභ්‍යාස පොත, පෙළ පොත සහ පෙළ පොත, අභ්‍යාස පොත වගේ දේවල් තියෙනවා. එතකොට ඒකේ තව වෙනත් දේවල් තියෙන පුළුවන්. කතා පොත් තියෙන පුළුවන්, මේ පෑන්සල් තියෙන පුළුවන්, ඒ වගේ වෙන දේවල් තියෙන පුළුවන්. එතකොට ඒකෙන් එතකොට කියනවා සුකු වෙන උවේනි මොනවා හරි තියෙනවා කියන එක කියන්නේ. එතන සුකු වෙන උවේනි හොන්යා නෝතු නදෝග අරිමස්. සුකු වෙන උවේනි හොන්යා නෝතු නදෝග අරිමස්. එතකොට මේකෙන් මේ කියවන්නේ යා නදෝග කියන එකෙන් මේ නදෝ ගා අරිමස් කියන එකෙන් කියන්නේ යම් කිසි ස්ථානයක තියෙන දේවල් වල උදාහරණ කීපයක්. හරිද? අපි හිතුවොත් එහෙම කන පිඟානේ. එතකොට පිඟානේ මොනවද තියෙන්නේ කියලා. එතකොට අපිට හැම එකම මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා එහෙම කියලා හැම එකම කියන්න අවශ්‍ය නැහැ. එතකොට අපි කිව්වොත් එහෙම බතුයි, එළවලු එහෙම තියෙනවා. එතකොට ඒකේ එළවලු, එතකොට තව මොනවා හරි තියෙන්න පුළුවන් එළවලු වලට අමතරව. නමුත් එතකොට ඒකෙන් බත් තියෙනවා, එළවලු තියෙනවා. එතකොට යම් අදහසක් එනවා. හරිද? හරි සර්. ඔව්. ඒක නිසා මෙතන මේකෙදි එතකොට අපි සීරම කියන්නේ නැහැ, යම් කිසි කොටසක් කියන්නේ එකෙන්. කලින් අවස්ථාවේදී තෝ කියන එක සහ කියන එක. එතකොට මේකෙදි උදාහරණ A B විතරයි. නමුත් මේකෙදි යා C කියන්නේ A B C D කියන ඒ වගේ තව තියෙනවා. එතකොට ඒකෙදි කියන්නේ එතකොට A යා B නදෝ ගාරිමස්. හරිද? මේකෙ තියෙන්නේ A කියන එකයි B කියන එකයි විතරයි. මේක A B C D මෙහෙම දිගටම තියෙනවා. සමහර විට D වෙනකම් වෙන්නත් පුළුවන්. ඒක ගැන අදහසක් ඉන්නේ නැහැ. C වෙනකම් වෙන්නත් පුළුවන්.
なむってとこで A や B などがありますけど、わめ A、B ってあまったらばたわものはりてぃえなわ。はりで？てぃれなわどぅらこたらて？てぃれなじかいなわで？てぃるな。はい。アピバルウォッテヘメトコテイランゲイカ。窓のそばに誰かがいます。誰がいますか？さまめね。窓のそばに誰がいますか？こうやって窓キヤネか。窓キヤネケテールムダンノアダ？ジャネーレ。ジャネーレってキヤネ窓キヤラ。窓のそばに、そばにキヤラキヤネ、ランガ。そば。のそばにきやらきやねと、ランギンきやねけとこでそば。そばきやらきやなは、かなぬーるすまるぎゃんてのぬーるす。ぬーるすまるぎゃんてのは、そばきやら。めたなきやらきやね、めたなそばきやね、そばにきやねか、ランギン。ランガきやねか。ランガ。あれ。窓のそばに誰がいますか？アピカリンカターカラティノ。め、誰がいます？誰が消えねえか。まったかだ？おうす。おう。もかってるもん？はい。もかっているもん？カウド。誰？カウド。カウルハリ消えねえかみたいな。誰がいますか？カウでいんね。カウでいんね消えねえか。誰がいますか？わま、カウでいんねってな。はい。めてねとるうだはらねとこれめえけどピルトランってのはアンナさんがいます。アンインねとこれアピシンガルバーシャーベトないアンインねきやらきなまあアンナさんがいます。えむねったんジャネーレランがアンインね窓のそばに誰きやねけてアンナだなはアンナさんがいます。窓のそばにアンナさんがいます。ってことは、ショーティングキャンナポラン、アンインに。今言った。ジャネイルランが、アンインに。今。ハリス。ハリス。おう。えっと、ラピカリンカタから、インナワキエナアワスタービディ、イマスキエネカ、マービタカラナワキエラ。えっと、ことは、ミニスンタッ、サトンタッ、エカイキネカパタカラ、います。パナネティディアクナアリマスキエネカカタアカラ。パシナアルテアカハノコタピダレキエネカバービタアカランネミニスンテビタライ。カウドミニステビタライバービタアカラン。サトンテバービタアカランネナニキエネカカマクデキエネカ。サマーヴィン、何キエネカ何クマッキエネカこれ、サトンテ、イムネタンディーワルヴェルタ、サトゥ、イムネタンディーワル。ディカタムバービタカラニ、何ハリドハリ。ハリ。サトンタイ、ディーワルヴェルタイバービタカラニ、何ミニスンタバービタカラニ、誰ヘベイ、インナワキエナワ、アピサトンタッキエナワ、ミニスンタッキエナワ。ティエナワキアニアピ、サトンタネビ、ディーワルヴェルタ。ハリディーワルヴェルタ、ティエナワ。エトコテ、パタン、エテナ、トゥナッティエナワ。エケニサ、アピタ、サテギャナデキアンネ、マノシギャナデキアンネ、パナネティディアギャナデキアンネキラプテキリマティレノ。モカデ、ダレキウワハマ、マノシギャナカタカラネ。ダレガイマスカキウワハマ、マノシギャナカタカラネ。ナニキウワハマ、エケピティパセ、イマスナン、サテギャナ。エケピティパセ、アリマスナン、パナネティディアギャナカタカラネ。ハリデ
හරිසුන්. ඔව්. හරි. ඒක නිසා අවස්ථා එතකොට ඒක පටල ගන්න එපා. එතකොට ඒක අවස්ථා එතකොට මම මෙතන ඕන්නම් ලියන්න. Darega imaska. Ilante. Nani ga imaska. Ilante. Nani ga arimaska. Make it the cowd. මේක මොකෙද්ද? මේක මොකද්ද? හරිද? හරි සර්. හරි. එතකොට මේ අවස්ථා තුන හොඳට මතක තියාගන්න ඉතාම වැදගත් එක. අපි බැලුවොත් එහෙම කීන උවෙන්නේ නනි ග ඉමස්කා තේරුම් මොකද්ද? බස උඩ කවුද ඉන්නේ? බස උඩ කවුද ඉන්නේ? නෑ. නනි කියත් ගස උඩ මොකෙක්ද ඉන්නේ? මොකෙක්ද ඉන්නේ? ගස උඩ මොකෙක්ද ඉන්නේ? නනි ග ඉමස්කා නනි මොකෙක්ද කියන එක. ගස උඩ මොකෙක්ද ඉන්නේ? එතකොට කියනවා කීන උවේනි නිකු ගයිමස්. තේරුම? ගස උඩ පූසෙක් ඉන්නවා. ගස උඩ පූසෙක් ඉන්නවා. හරි. බොහොම හොඳයි. ඊළඟ එක. කබන්නු නකානි නනි ග අරිමස්කා. නකා කියන්නේ ඇතුලේ. ඇතුල කියන්නේ නකා. නකානි කියලා කියන්නේ ඇතුලේ. ඇතුළත. හරි. කබඩ් එක ඇතුලේ මොකක්ද තියෙනද සර්? නෑ. කබන් කියන්නේ මොකක්ද තියෙන්නේ? ආපෝ කියන පුතා. බෑග් එක ඇතුලේ මොකක්ද? බෑග් එක ඇතුලේ මොකක්ද තියෙන්නේ? ඔව්, බෑග් එක ඇතුලේ කබන් උනක. බෑග් එක ඇතුලේ නනි ග අරිමස්කා මොකක්ද තියෙන්නේ? කබන් උනකානි නෝතු ග අරිමස්. මොකද්ද තේරුම? බෑග් එක ඇතුලේ නෝට්බුක් එකක් තියෙනවා. බෑග් එක ඇතුලේ සටහන් පොතක් ඇත. ඔව්, හරි, බොහොම හොඳයි. එතෙන්ට වෙනකන් හරිද දූල පුතානා? මෙතෙන්ට වෙනකන්. හරි. හරි. මේක ඉතාම වැදගත්. මේක වරද්ද ගත්තොත් එහෙම ජපන් භාෂාවේ බොහෝ දේවල් එතකොට අපිට වෙනස් විදියට තේරෙන්නේ. ඒක හරිද? මේක අනිවාර්යයෙන්ම මතක තියාගන්න. අපි ඊළඟ එක බැලුවොත් එහෙම කොනොකෙසුනි මරේසියානෝ රියුගක්සේග ඉමස්කා. කොනොකෙසුනි මරේසියානෝ ගක්සේග ඉමස්කා. රියුගක්සේනේ ගක්සේග. ගක්සේග ඉමස්කා. කොනොකෙසුනි තේරුම? මේ පන්තියේ මරේසියානෝ ගක්සේ. මැලේසියානු ශිෂ්‍යයෝ. හරි. ඉමස්කා ඉන්නවද? ඔව්. එතකොට සම්පූර්ණ තේරුම කියන්න. මේ පන්තියේ මැලේසියානු ශිෂ්‍යයෝ ඉන්නවද? ඔව්, ශිෂ්‍යයෝ ඉන්නවද? ඔව්, ගැහණු පිරිමි වෙන් කරන්න ජපන් භාෂාවේ ශිෂ්‍යයෝ. හයි, මරේසියානු ගක්සේ ග ඉමස්. තේරුම? ඔව්, මරේසියානු ජාතික ළමයින් ඉන්නවා. ඔව්, ළමයි කියනට වඩා ශිෂ්‍යෝ. ශිෂ්‍ය ශිෂ්‍යාව කියන එක නමුත් ඒක අපි සිංහලෙන් එතකොට ඒක වෙන් කරන නිසා එහෙම වෙන්නේ ශිෂ්‍යෝ. එතකොට ශිෂ්‍ය ශිෂ්‍යාව කියන එක. හරි. හරි, එතෙන්ට වෙනකන් තේරුණාද? ඔව් සර්. හරි. හරි. මේක මේකේ තේරුම එතකොට මොකද්ද? ඊයේ
マレーシアの学生はいません。ねえ。マンハリンキブル。マレーシアのシシェアン。マレーシアンねえ。シシェアンナムネヘは、いいえ、マレーシアの学生はいません。エケテールム、ヴィナトラタワールヴェラマイインナワ、エベイマレーシアンナイネヘ。あれで？いいえ、マレーシアの学生はいません。めたな、学生がきおって、ま、マレーシアの出社ねえ、きえねかてえね。なむ、わきえねかてえなわな、いんねむかで、ねえ、マレーシアン、らまいなむねえ、マレーシアの出社なむねえ。うるっぱらきえねえ、べなかっていんのは、べ、マレーシアないなんねえ、みたいな。あれで？ええか、はりだどらぶたら。はりせ。おう。わきえねけ、がきえねけ、ヴィナセイケトコタ、わきうはま、めぐるなんね、A, B, C, D けなみへまてゅうのってへま、えわ、ありませんきうはま、えきえねけね、えとこてけてえなぷらん、B, C, D けな。えとこて、えが、ありません。えっと、これ、メイクアップの A キーネカネヘ、メイマイ。えっと、メイキンティービンネヘ、メテナタワティーノアネディギラ。メテナタワモノハリティーナプロンネティーナプロン。ハリディハリセ。おう。A がありませんき、ウハメ、A ネヘ。A はありませんき、ウハメ、A ナムネヘ、タワイワティーノワ。A ナムネヘ。はい。はい、アピーランコテセテンのバラープルトゥネトコテ。メリティカドゥーラプタラテキアワンナプルワン、エキニサマンエキメワケキアワンナ、イッバシドゥーラプタラウドメテルマキアワン。スクウェノウェニ、ナニガアリマスカメセウデモカテティネ。おう。スクウェノウェキエラケン、メセウデウェキエラケンネウデ。ええけ、ヴィルデカ、シタ。パハラ。ウエキアネウデシタキアネパハラ。スクウェノウエニエトコテ、スクウェノウエニエトコテ、ノウエカンテカ、メテナマパデカ、メカナ、トルベルウォッテヘメトコテ、メケノキエネケンサンバンデミ、スクウェノシタニ、スクウェノウエニ。トルメセウデ、何がありますか？テーマ？何がありますか？メーセウデモカッティエネ。ハリオケ、メーセウデモカッティエネ、ハリ。アピーダンコレスベルウォッティマ。本があります。ポタッティエネワ？ポタッティエネワ？ポタッティエネワ？スクウェイの下に何がありますか？メセアタモカッドティエネ。メセアタモカッドティエネ。おう。サマーベネ。スクウェイの下には何がありますかっていうの。これ、メセアタコマッドティエネキネケタマイ。これ、スクウェイの下に何がありますかキエラハネケトコテ。エカアピテ。メーカーメアワスタービディエトコテスクウェイの上に何がありますか？スクウェイの上に何がありますか？キボハメトコテ本があります。エトコテスクウェイの上に何がありますか？キラの名声ウダクマクティエネ。ナムメガキヤワナコテ、スクウェイの上に何がありますかキラーズコテ。イテネアピー、カトゥーキネクビディアメガウェデカランインヘッドコテ。メケディベルワハマ、スクウェイの上には何がありますかってことアピティキヤワナレイシーメガ。メガディヴィニエガ。スクウェイの上に何がありますか
මේසෙ උඩ කුමක්ද තියෙන්නේ කියන එකම තමයි මේ ක්‍රම දෙකෙන් අහන්නේ. එතකොට මේක ඕනම මෙතන සිත කියන එක මම උවේ කියලා එකකින් වෙනස් කරන්න. එතකොට සුකු වේන උවේ නිවා නනිග අරිමස්ක. එතකොට ඒ අවස්ථාව විදිහට කොට ඒක කත්රු විදිහට භාවිතා වෙන්නේ සුකු වේන උවේ නිවා නනිග අරිමස්ක. අපිට වාක්‍යයක් විදිහට කියවන්න ලේසි. සුකු වේන උවේ නනිග අරිමස්ක. සුකු වේන උවේ නිවා නනිග අරිමස්ක. එතකොට කියනවා මෙතන සිතා කියන එක සුකු වේන සිතා නිවා නනිග අරිමස්ක. සුකු වේන සිතා නිවා කබංග අරිමස්. එතකොට දෙකම එකම දේ. නමුත් මේකෙදි කත්‍රු වෙලා තියෙන්නේ මේක සිතා නි කියන එක. හරිද? හරි සර්. ඔව්. හරි සර්. ඔව්. එතකොට සුකු වේන සිතා නිවා නනිග අරිමස්ක. එතකොට ඒ කිට්ටුව කියන අදහස මේකුත් වෙනවා. නමුත් මෙතනදී අපි ඒක කත්‍රු කියන එක මේක. එතකොට ඒක කත්‍රු විදිහට අපිට කියවන්න ලේසි. එතකොට දෙකම එක මේ එකක් ඉන්නේ. නමුත් මේක දූල පුතාලේ. එතකොට මේක දෙකම ලොකු වෙනසක් නැහැ. එතකොට සුකු වෙන සිතා නිවා නනිග අරිමස්ක. සුකු වෙන සිතා නිවා කබංග අරිමස්. හරි. නිවා කියන එකෙන් ඇහුවොත් එහෙම නිවා කියන එකෙන් පිළිතුරු දෙන්නේ. හරි. එතෙන්ට වෙනකන් හරිද? හරි සර්. හරි. සර් අර චුට්ටක් අන්තිම වාක්‍ය තේරුන්නේ. හරි. සුකු වේන සිතා නිවා කබංග අරිමස්. එතකොට මෙතන මේකෙදි අහන්නේ ඒක වා කියන එක මෙතන ඇත්තටම කත්‍රු. එතකොට ඒ කියන්නේ නිවා කියනකොට කිට්ටුව මෙහෙම යම් ප්‍රදේශයක කියන අදහසකුත් ගන්න පුළුවන්. නමුත් මෙතනදී අපි මෙතන ගත්තොත් එහෙම ඕනම දෙයක කත්‍රු තිබිලා එතන පස්සේ මෙහෙම තියෙන්නේ. එතකොට නනිගා ගක්. එතකොට ගා කියන එක තිබිලා එතකොට අරිමස්කා. එතකොට මේ අවස්ථාවේදී කත්‍රු වෙන්නේ එතකොට සුකු වෙනු සිතානි කියන එක. සුකු වෙනු සිතානිවා නනිග අරිමස්කා. එතකොට අපිට කියවන්න ලේසි වාක්‍යයක් විදියට. එතකොට මේකෙදි බැලුවහම සුකු වෙනු සිතානි නනිග අරිමස්කා කිව්වහම එතකොට කත්‍රු කෙනෙක් නැහැ එතන. හරිද? ඒ වාක්‍යය එතකොට ඔව්. එතකොට මේක එතකොට සුකු වෙන මේ උවේනි නනිග අරිමස්කා කියලා. එතකොට මෙතනින් කැඩිලා මේ වාක්‍යයක් මේ වෙන්නේ. එතකොට වා කියන එක තියෙනකොට මෙතන සුකු වෙන සිතා නිවා නනිග අරිමස්කා. එතකොට අපි ඒක කත්‍රු විදිහට භාවිත කරන්න. ඒක හරි. මේක කියවන්න පහසුයි මේ ඊළඟ මේ වචනේ වාක්‍ය. හරි. එතෙන්ට වෙනකන් හරිද? සුකු වෙන සිතා නිවා කබංග අරිමස්. කබං කියන්නේ බෑග් එක. මේසයට බෑග් තියෙනවා. ඔව්, මේසයට බෑග් එකක් තියෙනවා. හරි. හරි, අපි ඊළඟ කොටසට යන්න පුළුවන්ද? හරිද? හරි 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 ඕකේ. අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම මේ ටික දූල පුතාලා කියවන්න පුළුවන් දේවල් මම ඉක්මනට කියවන්නම්. කියෝසිසුනි දරේග ඉමස්කා. තේරුම? පන්ති කාමරේ කවුද ඉන්නේ? ඔව්, පන්ති කාමරේ කවුද ඉන්නේ? කියෝසිසුනිවා දරේමෝ ඉමසෙන්. ඔව්, දරේමෝ කිව්වහම කවුරුවත්. දරේමෝ කවුරුවත්. කවුරුවත් ඉමසෙන් කිව්වම නැහැ කියන එක. එතකොට කියෝසිසුනි දරේග ඉමස්කා. පන්ති කාමරේ කවුරුද ඉන්නේ? කියෝසිසුනිවා දරේමෝ ඉමසෙන්. මෙතන නිවා කියන්නේ අපි කලින් කියපු වා කියන එකේ උලුප්පල කියන ඒ අවස්ථාව. පන්ති කාමරේ නම් කවුරුවත් නැහැ. ඒකෙන් කියවෙන්නේ
වෙන කොහේ හරි ඉන්න පිට්ටනිය හරි වෙන කොහේ හරි හරිද නිවා මෙතන නිවා කියන්නේ එතකොට මේ වා එකෙන් කියන්නේ එතකොට මේකෙදි පන්ති කාමරයේ නම් කියන තේරුම හරි හරි මෙතන සුකුවේනු සිතා නිවා කියන මෙතන නිවා කියන එකේදී එතකොට මෙතෙන්දි කියන්නේ එතකොට ඒ මේ උත්තරය කියන්නේ ඒක කතු විදියට එතකොට මේ සුකුවේනු සිතා පොල් මේ මේසයට මොනවද මේ තියෙන්නේ කියලා එහෙම අහන්නේ මේකෙදී මේ අවස්ථාව අටවෙනි එක බැලුවාම කියෝසිසු නිවා දරෙමු ඉමසෙන් එතකොට දරෙමු ඉමසෙන් කියන්නේ කවුරුවත් නැහැ කියන එක එතකොට කියෝසිසු නිවා කිව්වහම මේකෙදී පන්ති කාමරයේ නම් කියන තේරුමක් එනවා මෙතන නිවා කියන එකේ අපි උඩින් කතා කරපු එක එහෙනම් මේකෙදී පන්ති කාමරයේ නම් කවුරුවත් නැහැ හරිද හරි සර්. ඔව්. එතකොට පන්ති කාමරේ නම් කවුරුවත් නැහැ කියලා කියන්නේ වෙන කොහේ හරි ඉන්න පිට්ටනියේ කවුරු ඉන්න පුළුවන්. එතකොට ගුරුවරයෙක් ඇවිල්ලා මේ කියෝසිසුනි දරෙග ඉමස්කා කියලා ඇහුවාම කියෝසිසුනිව දරෙමු ඉමසෙන් පන්ති කාමරේ කවුද ඉන්නේ? පන්ති කාමරේ කවුරුවත් නැහැ. පන්ති කාමරේ නම් කවුරුවත් නැහැ. එතකොට පන්ති කාමරේ කවුරුවත් නැහැ කිව්වහම අපි දන්නේ නැහැ ඒගොල්ලෝ කොහෙවත් ඉන්නවද කියලා. නමුත් පන්ති කාමරයේ නම් කවුරුවත් නැහැ කිව්වහම අපි දන්නවා ඒගොල්ලෝ කොහේ හරි වෙන තැනක ඉන්නවා කියලා. හරිද? හරි සර්. ඔව්. හරි සර්. ඔව්. එතකොට ළමයි ඉස්කෝලේ ඉන්නවා. හැබැයි පන්ති කාමරේ නැහැ. එතකොට අපි හිතුවොත් එහෙම මේ පන්ති කාමරේ කවුරුවත් නැහැ කිව්වහම එක එක නිවාඩු දවසක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ළමයි කොහේ හරි ගිහිල්ලා වෙන්න පුළුවන් ළමයි ගෙදර ගිහිල්ලා වෙන්න පුළුවන් නමුත් පන්ති කාමරයේ නම් කවුරුවත් නැහැ කිව්වහම වෙන තැනක ඉන්නවා කියන යටින් අදහසක් එනවා වක්‍රාකාරව හරිද හරිද දූල පුතාලා හරි ඊළඟක බැලුවොත් එහෙම නිවානි නනිග ඉමස්ක තේරුම නිවා කියලා කියන්නේ වත්ත තේරුම මොකද්ද මේකේ තේර වාක්‍ය වත්තේ මොකෙක්ද ඉන්නේ ඔව් වත්තේ මොකෙක්ද ඉන්නේ නිවානි නනිග ඉමස්ක වත්තේ මොකෙක්ද ඉන්නේ නිවා නනිමු ඉමසෙන් වත්තේ මොකෙක්වත් නැහැ වත්තේ නම් මොකෙක්වත් නැහැ නිවා නනිමු ඉමසෙන් ඔව් වත්තේ මොකෙක්වත් නැහැ කියලා එහෙම ඔව් නිවා නනිමු ඉමසෙන් එතකොට වත්තේ නම් මොකෙක්වත් නැහැ කියන එක හරි ඊළඟ අපි බැලුවොත් මෙතනට වෙනකන් හරි කියලා හිතනවා මොන හරි ප්‍රශ්න තියෙනවා අහන්න නැත්නම් අපි ඊළඟට යනවා සුකුවේනු නකානිව නනිග අරිමස්ක සුකුවේනු මේ සේවිලි කුමක්ද තියෙන්නේ නක මේසේ තුල මොකක්ද තියෙන්නේ තුල මේසේ තුල මොකක්ද තියෙන්නේ ඔව් මේසේ තුල මොකක්ද තියෙන්නේ සුකු වෙනු නකානිවා නනිමු අරිමසෙන් මේසේ තුල මොකුත් නැහැ ඔව් මේසේ තුල මොකුත් නැහැ කියන එක හරි හරි ඊළඟ අපි බැලුවොත් එහෙම
ඒ කොටස ගොඩක් දිගයි. අපි පොඩ්ඩක් තව වෙලා තියෙනකම්. තව චුට්ටක් ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙනකොට. හරි. අන්න සම්වා දොකුනි ඉමස්කා. තේරුම? ඔව්, අන්නසං කොහෙද ඉන්නේ? අන්නසං වා කියොසිසුනි ඉමස්. අන්නසං ඔව්, අන්නසං පන්ති කාමරේ ඉන්නේ. අනතනු ගක්කෝ වා දොකුනි අරිමස්ක. ඔයාගේ පාසල කොහෙද තියෙන්නේ? ඔයාගේ පාසල අනතන නුමගේ පාසල ඔයාගේ පාසල කොහෙද තියෙන්නේ කියලා ආන්නේ. හරි. වතාශිනෝ ගක්කෝ වා සින්ජුකුනි අරිමස්. මගේ පාසල සින්ජුකුනි වල තියෙනව නේද සර්? ඔව්, සින්ජුකු වල තියෙනවා. මගේ පාසල සින්ජුකු වල තියෙනවා. සින්ජුකු කියන්නේ නගරයක්. ටෝකියෝ, ටෝකියෝ එකේ තියෙන මේ නගරයක්. හරි. අපි ඊළඟ එක බැලුවොත් එහෙම. එතනට වෙනකන් හරිද දුල පුතාලා? හරි සර්. හරි. 10 වෙනි එක බැලුවොත් එහෙම. කොකෝවා දෝබුසු එන්දෙස්. දෝබුසු එන්නිවා ඉරෝ ඉරෝනා දෝබුසු ග ඉමස්. කොකෝවා දෝබුසු එන්දෙස්. තේරුම? මෙතන සත්තුවත්. ඔව්, දෝබුසු එන් කියලා කියන්නේ සත්තුවත්. දෝබුසුෙන්, දෝබුසු කියලා කියන්නේ සත්තු, එන් කියලා කියන්නේ වත්ත. එතකොට දෝබුසුෙන් කියලා කියන්නේ සත්තු වත්ත. කොකෝවා දෝබුසුෙන් දෙස් කිව්වහම මෙතන සත්තු වත්ත. දෝබුසු එන්නිවා ඉරෝ ඉරෝනා දෝබුසු ගයිමස්. දෝබුසු කියලා කියන්නේ සත්තු. ඉරෝ ඉරෝනා කියලා කියන්නේ නාකේ යෝෂියක් විවිධ. ඉරෝ ඉරෝනා කියලා කියන්නේ විවිධ. එතකොට දෝබුසු එන්නිවා ඉරෝ ඉරෝනා දෝබුසු ගයිමස්. මොකද්ද තේරුම? ඔව්, සත්තුවත්තේ විවිධ සත්තු ඉන්නවා. අපි ඊළඟ බැලුවොත් එහෙම. අනතනු කසාවා දොරිත්. ඔව් කියන්න. දෝබුසුෙන් නිවා කිව්වොත් එහෙම සත්තු වත්තේ නම් වෙනවද? දෝබුසුෙන් නිවා ඉරෝ ඉනෝනා දෝබුසු ගයිමස්. එතකොට ඔව් සත්තු වත්තේ න ඔව් ඒ කියන්නේ සත්තු වත්ත කියන එක මෙතන උත්ත වෙලා තියෙන්නේ. එතකොට සත්තු වත්තේ නම් කියන අදහසකුත් ඒ කියන්නේ නෙගටිව් වුණා නම් අනිවාර්යෙන් මෙහෙම වෙන්නවා. එතකොට දෝබුසුෙන් නිවා සෝග ඉමසෙන් කිව්වහම එතකොට මේ එතකොට වෙනත් මේ සත්තු ඉන්නවා කියන අදහසක් එනවා. එතකොට ඒක දෙකම ගන්න පුළුවන්. එතකොට ඒ කියන්නේ මේක උත්ත කරන්න වා කියන එක භාවිතා කරන අවස්ථාවක් තියෙනවා. එතකොට නිවා කිව්වහම එතකොට මේ නම් කියන එතකොට මේ විකක් තිනවා ඒක දෙකම ඒක ලකුවට ඒක හිතන්න අවශ්‍ය නැහැ ඇත්තට. මොකද නෙගටිව් වලදී නම් ඒක එහෙමම එනවා. ඒ කියන්නේ මෙතන නම් කවුරුවත් නැහැ කියන අදහසක් එනවා. හරිද? හරි සර්. ඔව්. එතකොට නිවා කිව්වහම එතකොට මේක අර කියවන්න පහසු වෙන දෝබුසු වෙන්නිවා ඉරෝ ඉරෝන දෝබුසු ගයිමස් කිව්වහම එතකොට අර කත්රු කරලා මේක කියවන්න පහසු කරලා තිනවා. ඊට අමතර තේරුමක් නැහැ එතකොට. හරිද? නම් කියන අදහස ගන්න පුළුවන්. එතකොට ගොඩක් වෙලාවට නෙගටිව් අවස්ථාවේදී තමයි එහෙම උලුප්පලා කියන්නේ. ගොඩක් වෙලාවට පන්ති කාමරේ නම් කවුරුවත් නැහැ. ඒ වගේ එතකොට මේ නෙගටිව් අවස්ථාවේදී ගොඩක් වෙලාවට එහෙම කියනවා. හරිද? හරි. අපි එතකොට ඊළඟ එකට ගියොත් එහෙම. අනතනු කසාවා දොරිදිස්ක. දොරේ කියලා කියන්නේ මොන කිය දොරේ කියලා කියන්නේ මොන
නුඹගේ කුඩය මොකක්ද කියන්නේ මොන එකද කියලා අහන්නේ මොන එක දොරේ මොන එකද හරිද දොරේ දොරේ කියලා කියන්නේ මොන එකද කියන එක අනතනු කසාව කසා කියලා කියන්නේ කුඩය අනතනු කසාව දොරේ දෙස්ක අනතනු කසාව දොරේ දෙස්ක නුඹගේ කුඩය කුමක්ද මේ මොන එකද කුමක්ද කියන්නේ දොරේ කිව්වහම මොන එකද කියන එක හරිද හරි මොකද කිව්ව උත සර් එතන තියෙන්නේ කොරේ කියලා දොරේ කොරේ අනතන කසාව දොරේ දෙස්ක මේක එතකොට දොරේ කියලා කියන්නේ අනතන කසාව කියලා කියන්නේ නුඹගේ කුඩය අනතන කසා කියලා කියන්නේ නුඹගේ කුඩය අනතන කසාව දොරේ දෙස්ක මොන එකද කියලා අහනවා එතකොට පිළිතුරු දෙනවා මොකද්ද අනතනු කිය කසා කියන එක එතකොට වතාෂිනු කසා වෙනවා අනතනු කසා කිව්වහම නුඹගේ කුඩය මගේ කුඩය වෙනවා වතාෂිනු කසාව කොරේ දෙස් මේක එතකොට මොන එකද කියලා අහුවාම මේක හරිද එතකොට කුඩ මෙහෙම කුඩ පෝලිමක් තියෙනවා එතකොට අහනවා නුඹගේ කුඩය මොකද්ද මේක හරිද සිංහල භාෂාවෙත් එහෙමයි දුල පුතාල කියන මන් දන්න විදිහට හරිද හරි සර් ඔව් නුඹගේ කුඩය මොකද්ද කිව්වහම මගේ කුඩේ මේක එහෙම නැත්නම් මගේ කුඩේ ඕක මගේ කුඩේ අරක එහෙම කියන්නේ එතකොට අනතනු කසාව දොරේ දෙස්ක මොන එකද දොරේ කියලා කියන්නේ කීපයක් තියෙන එකෙන් එකක් අහන්නේ වතාෂිනු කසාව කොරේ දෙස් මේක දුර පුතාලට වෙන පන්ති තියෙනවදද තව වෙන මොනවා හරි පන්තියක් තියෙනවදද යස් සෙන්සේ හරි හරි 11යි ඒක හින්දා අපි ඊළඟ දවසේ හෙට කතා කරන්න බලාපොරොත්තු වෙන මෙතන ඉඳන් සමහර විට තියෙන්න පුළුවන් දුර පුතර පන්තියක්. හරි. එතකොට මෙතන ඉඳන් අපි හෙට කතා කරන්න බලාපොරොත්තු වෙනවා මෙතන ඉඳන්. හරි. තව පොඩ්ඩයි තියෙන. එතකොට අපි එතන කතා කරලා ඊළඟ මේ වචන ටික අපි මේක කියවන්න බලාපොරොත්තු වෙනවා. හරි. හරි. අපි අදට පන්තිය මෙතනින් අවසන් කරනවා දුර පුතාලට සුබ රාත්‍රිය. Sayonara. Sayonara.